සියලු දෙනාට සුබ දවසක්. අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ලෑන්ඩින් පේජ් ගැන ඔයාලා දන්නවා කියලා මම හිතනවා. මේ ලෑන්ඩින් පේජ් ගැන දන්නේ නැත්නම් ඒක ගැන මම පැහැදිලි කිරීමක් කරන්නම්. ලෑන්ඩින් පේජ් එක ගොඩක් දුරට අපිට අවශ්‍ය වෙන්නේ ගොඩක් දුරට අපි ලින්ක් එකක් ප්‍රොමෝට් කරද්දී තමයි කියන්නේ අපි කියමු මේක ගොඩක්ම අවශ්‍ය වෙන්නේ ඇෆිලියේට් මාකටිං කරන අයට. ඉතින් ඇෆිලියේට් මාකටිං දන්නේ නැත්නම් ඒක ලොකු මාතෘකාවක්. ඉතින් ඒ ගැන මම ඉස්සරහට වීඩියෝ ටිකක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඇෆිලියේට් මාකටිං කියන්නේ ඇත්තෙන්ම කෙටියෙන්ම කිව්වොත් වෙන කාගේ හරි ප්‍රොඩක්ට් එකක්. ඒ කියන්නේ eBay තියෙනවා, AliExpress තියෙනවා, Amazon තියෙනවා. එයාලගේ ප්‍රොඩක්ට් එකක් අපිට ඒජන්ට් කෙනෙක් විදිහට අපිට තියෙන්නේ එයාලා අපිට දෙනවා ලින්ක් එකක්. ඒක ප්‍රොමෝට් කරලා යම් කිසි කමිෂන් එකක් ගන්න එක තමයි තියෙන්නේ. ඉතින් එයාලා 10% 15 වගේ කමිෂන් රේට් එකක් අපිට දෙනවා. ඉතින් අපිට තියෙන්නේ ඒක නොයෙකුත් ක්‍රම වලින් ඒ කියන්නේ වෙනම බ්ලොග් එකකින් හරි වෙබ්සයිට් එකකින් හරි YouTube එකකින් හරි කොහොම හරි සෝෂල් මීඩියා පාවිච්චි කරලා අපිට මේක ප්‍රොමෝට් කරලා කවුරු හරි තමන්ගේ ඒ අපි ප්‍රොමෝට් කරන ලින්ක් එකේ ගිහලා බයි කරොත් අපිට ඒ ආදාළ කමිෂන් එක ගන්න පුළුවන් රෙවෙනියු එක. ඊට අමතරව අපිට ඇඩ් තියෙනවා. ඒ කියන්නේ දන්නවා FB එකේ Google ලගේ Microsoft ලගේ ඇඩ්වර්ටයිස්මන්ට් තියෙනවා. ඉතින් එතන නම් අපිට යම් කිසි ගාණ charge වෙනවා. ඉතින් නමුත් ඒකේ අවාසියක් වෙන්නේ නැහැ. අපි ගොඩක් දුරට හරියට ඇඩ් එකක් අපි රන් කරොත් අපිට ඒකේ බෙනිෆිට් එකක් අනිවාර්යෙන් තියෙනවා. ඉතින් අපි වේදම් කරනවා ගාණ වගේ කීප ගුණයක් අපිට හොයන්න පුළුවන්. උදාහරණයක් විදිහට අපි ඩොලර් 20ක් වේදම් කරොත් ඇඩ් එකට ඊට වඩා ලොකු කමිෂන් එකකට අපිට යන්න පුළුවන්. අපි හරියට ඇඩ් එක දාලා ඒ කටයුතු හරියට අපි කරොත් ගොඩක් දුරට අපිට අපේ ටාගට් එකට යන්න පුළුවන්. ඉතින් මේ ඒ ඇඩ් එක අපි විශේෂයෙන් අපි ඇඩ් එක දාද්දී තමයි අපිට ලෑන්ඩින් පේජ් එක අවශ්‍ය වෙන්නේ. ඒ කියන්නේ අපි ඇඩ් එකේදී අපි කරන්නේ අපේ ලින්ක් එක අපි යම් කිසි වැකේ ටිකක් ඉංග්‍රීසි වලින් තමයි කරන්නේ. ඉංග්‍රීසි වලින් අපිට සිංහලෙන් දාලා ලංකාවේදී ලෝකල් විදිහට කරන්න පුළුවන්. අපි ඇඩ් එක හරියට දාලා එතනින් අපි ආව රීඩිරෙක්ට් කරන්නේ අපේ ලෑන්ඩින් පේජ් එකට. ලෑන්ඩින් පේජ් එක නැතුව කෙලින්ම සේල් පේජ් එකට අපිට යන්නත් පුළුවන්. නමුත් ගොඩක් සාර්ථකයි අපි ලෑන්ඩින් පේජ් එක කරහා මේ දේවල් කරනවන එක ක්‍රියේටිව් ගතියක් තියෙනවා. ඒ කියන්නේ ඒක බලන කෙනාට බයි කරන අවදානම කොටම කියන්නේ බයි කරන ගතිය වැඩි. ඇත්තටම ගොඩක් අය අනිවාර්යෙන් ලෑන්ඩින් පේජ් එක පාවිච්චි කරනවා. ඉතින් ලෑන්ඩින් පේජ් වර්ග කීපයක් තියෙනවා. ඒක ඔයාලා සමහරට ඇෆිලියේට් කරන අය නම් දන්නවා. ඇෆිලියේට් කරන අය මේවත් එක නිතරම ඉන්න හින්දා එයාලා කොහොමද දන්නවා. ඉතින් මම ඉදිරියේදී ලෑන්ඩින් පේජස් වර්ග මොනවද ඒවා අපි මොනවටද පාවිච්චි කරන්නේ ඒවා හරියට කොහොමද පාවිච්චි කරන්නේ කියලා වීඩියෝස් ටිකක් ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මගේ තියෙන වැඩ කටයුතුත් එක්ක මට එක දිගට වීඩියෝ ගෙනෙන්න අමාරු කියලා දෙයක් තියෙනවා. ඉතින් අද මම කතා කරනවා මේ ලෑන්ඩින් පේජ් වර්ගයක්. මේක ෆ්‍රී අපිට යූස් කරන්න පුළුවන්. ෆ්‍රී කියන්නේ මේක නම් ට්‍රයල් එකක් තමයි තියෙන්නේ. හැබැයි මාසයක් වගේ අපිට පාවිච්චි කරන මේ මාසය ඇතුළත අපිට කියන්නේ ඔයාලා මේ ලෑන්ඩින් පේජ් එක හදන්න ඕනේ. අපි කිව්වොත් ඔයාලා ඇඩ් එකක් රන් කරන්න බලාපොරොත්තු වෙනවා කියලා. අන්න ඔයාලා ඇඩ් එක අද නම් රන් කරන්න ඉන්නවා අද මේක හදන්න. ඔයාලට එහෙම වුණොත් මෙන්න මේ ට්‍රයල් පීරියඩ් එක ඇතුලේ ඔයාගේ ඇඩ් එක රන් වුණොත් ඔයාලට අදාළ කමිෂන් එක ගන්න පුළුවන් වෙයි. නැත්නම් ඔයා මේක හදලා ටික දවසින් ඇඩ් එක හැදුවොත් ඔයාලට මේකේ තියෙන බෙනිෆිට් එක සමහරට ඇඩ් එක ඊට පස්සේ ඇඩ් කියන්නේ අපේ ලෑන්ඩින් පේජ් එක වැඩ කරන්නේ නැතුව යනවා. එතකොට ඔයාලට එතනින් එහාට වැඩ කටයුතු කරගන්න බැරි වෙනවා. ඉතින් ඒකෙන් හින්දා මේක ඔයා කරන්න ඕනේ ඇඩ් එක ඔයා ඇඩ් එක ක්‍රියේට් කරගන්න ඉස්සෙල්ලා. ඒ කියන්නේ ඇඩ් එක ක්‍රියේට් කරනවා කියන්නේ ඇඩ් එක හදනවා කියන එක නෙවෙයි. ඇඩ් එක ඔයා ප්ලෑන් කරගන්න මෙන්න මෙහෙමයි කරන්න මම මේ දේවල් තමයි දාන්නේ කියලා ඔයා ඉස්සෙල්ලා ඒක ලෑස්ති කරගෙන ඒ කියන්නේ නෝට් පෑඩ් එක හරි වර්ඩ් එක හරි ඒක ටයිප් කරලා තියාගෙන ඊට පස්සේ ඒත් එක්කම වගේ ඔයා මේ ලෑන්ඩින් පේජ් එක ක්‍රියේට් කරලා එදාම ඔයා පබ්ලිෂ් කරන්න. එතකොට ඔයාලට මේක
ප්‍රයෝජනේ හරියටම ගන්න පුළුවන්. එහෙනම් අපි වැඩි කතා නැතුව අපි සයිට් එකට යන්. ඒකේ නම තමයි GetResponse කියලා. මෙන්න මෙතන getresponse.com කියන එක. මේක තව අනිත් ලැන්ඩින් පේජ් එක බලද්දි මේකේ ලොකු අර ක්‍රියේටිව් ගතියක් තියෙනවා. හොඳ ටෙම්ප්ලේට් ගොඩක් තියෙනවා මේකේ. කියන්නේ කස්ටමර් ඇට්‍රැක්ට් වෙන ප්‍රවණතාවය වැඩි. මේකේ ඒ තරම් හොඳ ක්වොලිටි එකට මේකේ හොඳ ටෙම්ප්ලේට් තියෙනවා මේකේ. ඉතින් මේක මුලින්ම ඔයාලා මෙහෙම ඇවිල්ලා sign up free එකක් තියෙනවා. ඒක පාවිච්චි කරමු අපි. දැන් අපි හිතමු අද තමයි මේ ඇඩ් එක රන් කරන්න කියලා. ඉතින් මුලින්ම මෙයාලා මේ කියලා තියෙන මෙතන email marketing website bind එකක් කරන්න පුළුවන් marketing automation. ඉතින් මේ ගොඩක් දුරට මේ landing pages කරන අය මේක කරන්නෙම මෙන්න මේ marketing මේ කරන අය සඳහාම තමයි. ඉතින් මෙන්න මේ sign up free කියන බටන් එක ක්ලික් කරන්න. ඉතින් මගේ account එකක් තියෙන හින්දා මම log වෙනවා ඒකට. ඉතින් account හදන ගැන විශේෂයෙන් කියන්න අවශ්‍ය වෙන්නේ නැහැ. normal වල Facebook එකක් හදන විදිහටම තමයි මේ account එකත් හදන්න තියෙන්නේ. ගොඩක්ම ලේසියෙන් අපිට account එක හදන්න පුළුවන්. මේක අපි verify කරාට පස්සේ already අපිට මේ account එකේ වැඩ කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම මගේ account එකට log වෙනවා. ඉතින් මේ මෙතන උඩින් පෙන්නන you have දැන් මම මේක හදලා දවස් 8ක් වගේ වෙනවා. ඉතින් මෙතන upgrade කරන්න කියලා මෙයාලා මෙතන error message එකක් කියලා තියෙනවා. ඉතින් මම දැන්ටමත් මේක ad එකට use කරලා තියෙන මේ වෙද්දි. ඉතින් මේ මෙතනින් පෙන්නන්නේ මගේ ad එක. ඉතින් මෙතන මුලින්ම මේ විදිහට අපේ account details මෙතනින් බලා ගන්න පුළුවන්. දැන් ඔයාලා already account එක කොහොමද හදලා තියෙන්නේ. ඉතින් මෙතන තියෙන්නේ අපි menu එකේ ක්ලික් කරන්න. මෙතනින් තියෙනවා landing pages කියලා. මෙතන තමයි යන්නේ. ඉතින් මගේ මං හදපු landing page එක මෙතන තියෙනවා. මං ඒකට පස්සේ එන්නම්. මම මුලින් හදන්නේ කොහොමද කියන එක මුලින්ම මේ පෙන්නන්න. මෙතෙන්ට තමයි එන්නේ create කරද්දි. දැන් ඔයා අලුතෙන්ම පටන් ගන්නද මෙන්න මෙතෙන්ට තමයි එන්නේ. මේ තියෙන්නේ මෙයාලගේ template. දැන් ඔයාලට පේනවාද ගොඩක් quality ඒවා තියෙනවා. මේ තවත් landing page කරන අය ඉන්නවා. නමුත් ඒ ඔක්කොටම වැඩිය හොඳ quality landing page template මෙයාලා ගාව තියෙනවා. ඉතින් මේකේ ගොඩක් customer attraction එක වැඩි ගතියක් තියෙනවා. ඉතින් මෙතන ඔයාලට මේ විදියට එක categories තියෙනවා. ඉතින් ඒවට අනුව promotion විදියට තියෙනවා. නැත්නම් තමන් ගැන මොකක් හරි එහෙම හදනවා නම් එහෙම. ඉතින් වීඩියෝ ප්‍රොමෝට් කරනවා නම් ඒ විදියට. ඉතින් මේ all template ටික මෙතන තියෙනවා. අපි උදාහරණයක් විදියට මෙන්න මේක ගමුකෝ. ඊට පස්සේ මෙතනින් ඔයාලට නම දෙන්න තියෙන්නේ. එතන මම ඔයාලට නිකන් නමක් දෙනවා. ස්ටෙප් එක මේ විදිහට පොඩි වෙලාවක් ගන්නවා. හරි. මේ තමයි landing page එක. දැන් මෙතන ඔයාලට තියෙන ඩිසයින් කරන්න.
වෙබ් ඩිසයින් එකක් වගේ තමයි ඉතින් ඊට වඩා එච්චරම නැති වුණත් සාමාන්‍යයෙන් ඒ විදිහට තමයි මේක තියෙන්නේ. ඉතින් මේකේ HTML editing මොකුත් නැහැ. අපිට මෙතන copy paste වගේ දේවල් තියෙන්නේ. copy paste typing image uploading image drag ඒ වගේ දේවල් තමයි තියෙන්නේ. ඉතින් මෙතන ඔයාලා කැමති logo එකක් දාන්න පුළුවන්. මෙතන අපිට ඕන නැත්නම් මේ section එක මෙන්න මේ dustbin එක ක්ලික් කරන්න තියෙනවා. තව add කරන්න ඕන ධන ලකුණ. ඊට අමතරව උදාහරණයක් විදිහට මේක වාට ඕන නැත්නම් මෙන්න මෙතන ක්ලික් කරපුවම මේක delete වෙලා යනවා. ඉතින් මේ විදිහට මේ ෆොටෝ එක වෙනුවට එන්නේ රීප්ලේස් කරන්න පුළුවන්. එතන ඩ්‍රැග් කරන්නත් පුළුවන්. මෙන්න මේක දාන්න පුළුවන් වට ඕන. මම නිකන් මේ මැෂින් එකේ තිබ්බ ෆොටෝ එකක් ගත්තේ. එතෙන් දෙවෙනුට එහෙම ඒ විදිහට ඔයා කැමති ෆොටෝස් එතෙන් ඇඩ් කරන්න පුළුවන්. මේ තියෙන දේවල් හැමදේම එඩිට් කරන්න පුළුවන්. ඒ වගේම මේ බටන් මනම් මේවා දාන්න පුළුවන්. මේ සේරම එඩිට් කරන්න පුළුවන් ඔයාට. ඔයාට මේක නෑ තේරෙන්නේ නැහැ වගේ නම් ඔයාට තියෙන්නේ මොකක් හරි වෙන ලැන්ඩින් පේජ් එකක් අරගෙන ඒක මෙතන වෙන ටැබ් එකකින් ඕපන් කරගෙන ඒ විදිහට ඒ ටෙස්ට් ඒ ක්‍රමයට ඒ ප්‍රොසීඩර් එකට හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාට මෙතන බටන් එකක් වගේ ඇඩ් කරන්න ඕන නම් මේ බටන් එකේ ක්ලික් කරන්න. ඉතින් බටන් කියන එක. මේක නිකන් අපි සාමාන්‍ය දෙයක් සේව් කරන්න වගේ ගොඩක් ගන්න මේක. අපි කරමු පල්ලහැට ගමු. මේවට මම නිකන් කරලා පෙන්නන්නේ. මම අවසානට පෙන්නන්න මම හදපු එක. මොකද දැනුමක් අවශ්‍ය වෙන්නේ නැහැ මේකට අපිට. දැන් වැදගත්කම අපි මෙතන බටන් එක අපි එඩිට් කරමු. අපි මෙතන නිකන් ක්ලික් here වගේ දාමු. දැන් buy now. මත් කමන්නේ. buy now කියලා දාමු. buy now දාලා අපිට මෙතන link එකක් ඇඩ් කරන්න පුළුවන්. ඒකට ඩබල් ක්ලික් කරාට පස්සේ මෙතන පෙන්නනවා. මෙන්න මෙතන තියෙනවා මේ තියෙන්නේ. මෙන්න මේක තමයි අපේ link. මෙතන අපිට web address එක දාන්න පුළුවන්. මෙතන මොකක් හරි title එකක් දාලා මේක එතකොට මේක කවුරු හරි ක්ලික් කරපුවම මේක වෙන ටැබ් එකකට තමයි යන්නේ. මේක තියෙන ටාගට් එක හරි. ඉතින් මේ විදිහට ඔයාලට ලස්සනට මේක ක්‍රියේට් කරගන්න පුළුවන්. ගොඩක් අමාරු නෑ. ඉතින් අර මම කිව්වා වගේ ඇඩ් එක ක්‍රියේට් කරන වෙලාවෙම මේක ක්‍රියේට් කරගන්න මොකද දවස් 30යි තියෙන්නේ. ඔයාලට මේක සල්ලි දීලා ගන්න පුළුවන් නම් හැබැයි ඒකත් මම හිතනවා ඒක අපරාධයක් වෙන්නේ නෑ. මේ විදිහට මොබයිල් වර්ෂන් එකට අපිට පෙන්වන විදිය හදන්නත් පුළුවන්. ඉතින් මේක ලොකු දෙයක් නෑ ඇත්තටම කිව්වොත්. මම දැන් ලීව් වෙනවා දැන් මම දැන්ට මතයක් හදලා තියෙන ඉඳන් දැන් මම මෙතෙන්ට මගේ හදපු මේ ඇඩ් එකට මගේ ලෑන්ඩින් පේජ් එකට ගියොත් මම හැදුවේ මේම. දැන් මේ මම කරන ප්‍රොඩක්ට් එක. ඉතින් මේ ප්‍රොඩක්ට් එකේ මේ දින මෙතන නම මෙහෙම දාලා තියෙනවා. එතකොට මේ ෆොන්ට් එක ඉතින් මම කැමති විදිහට මේ දාලා තියෙන්නේ. ඒක පොඩි ඩෙස්ක්‍රිප්ෂන් එකක් තියෙනවා මෙතන. ප්‍රොඩක්ට් එක මෙතන තියෙනවා. මෙතනින් මම ක්ලික් here කියලා දුන්නා. එතන සාමාන්‍ය එඩිටින් මට්ටමේ තියෙන හින්දා එතෙන්ට යන්නේ නැහැ. මේකේ link එකක් අපිට අවසානට හම්බ වෙනවා. මේ link එකකින් අපිට පුළුවන් එතෙන්ට යන්න. මේ ඔක්කොම අවසන් කරාට පස්සේ දැන් අපි මට ඒක වලට පෙන්නනවා. ඉතින් newsletter landing page form එකක් create කරගන්න පුළුවන්. මම නැවතත් මෙතෙන්ට යන්නම්. මොකද ඔයාලට මේක අවුට් කරන විදිහ ගැන අවබෝධයක් දෙන්න ඕන හින්දා මෙතන මම මොකක් හරි දානවා මෙහෙම. දාලා ඉවර වෙලා මෙතන මෙහෙම ඔයාලා කරන හැම වැඩකටම අවසාන මෙනේ අනිවාර්යෙන් මෙතන සේව් කරන්න. සේව් and exit කරන්න පුළුවන්. ඉතින් මේ ස්ටෙප් එකට යන්න. මේක ඩෙස්ක්ටොප් වර්ෂන් එකෙන් කරනවා නම් තමයි හොඳ. මොකද මේ
මේ විදිහට මේ description එකට add කරන්න පුළුවන්. මේ තමයි වගේ URL එක වෙන්නේ. ඊට පස්සේ මේක අවසානට එකත් එක පෙන්නනවා. ඊට පස්සේ මම නිකන් publish කියලා දෙනවා මෙතන. හරි. මේ publish කරාට පස්සේ මෙන්න මේක තමයි වගේ landing page එකේ link එක වෙන්නේ. මේක ඔයා කොහේ හරි අරගෙන තියාගන්න. ඊට පස්සේ අපි මේක බලමු ක්ලික් කරලා. මම මේක හරියට ක්‍රියේට් කරේ නැහැ. මම මේ ඔයාලට වැඩේ වෙන විදිහ තමයි කියලා දුන්නේ. ඉතින් ඔන්නම තමයි පෙන්නන්නේ. මේ තියෙන link එක. හරි. ඉතින් මම හිතනවා තේරෙන්න ඇති කියලා. ඉතින් මොනවා හරි තව මේ ගැන ප්‍රශ්න තියෙනවා නම් comment section එක use කරන්න. ඉතින් ගොඩක් අය මේක use කරනවා. මේක ගොඩක් අර මේ attraction ගතිය වැඩි හින්දා. ඉතින් මේ මෙතන මෙයාලා දාලා තියෙන මෙතන affiliate programs කියලා. ඉතින් ඒවට තමයි මේක use වෙන්නේ ගොඩක්. ඊට අමතරව තව දේවල් වලට යොදා ගන්න පුළුවන්. මම හිතනවා අද වීඩියෝ එක ගැන ඔයාලා satisfy වෙයි කියලා. ඉතින් තවත් මේ වගේ වීඩියෝ මම ඉස්සරහට අරගෙන බලාපොරොත්තු වෙනවා. තාමත් මාව subscribe කරලා නැත්නම් subscribe කරන්න, වීඩියෝ එක හොඳ නම් like කරන්න, අනිත් අයටත් දැනගන්න share කරන්න. එහෙනම් අපි අනිත් තවත් දවසක මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.